අවුරුදු කැවිලි කලාවෙන් ඔන්න අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද අපි කළු දොඩල් හදන්නේ කියලා. කළු දොඩල් හදන්න ගොඩාක් වෙලාව යනවා කියලා තමයි අපි හැමෝගෙම මතයක් තියෙන්නේ. ඉතින් අපි සම්ප්‍රදාය ක්‍රමයට හදනවා නම් අපි හැඳි ගාමින් පැය 3ක් විතර කළු දොඩල් පත්තක් අරගෙන කලවම් කරන්න ඕනේ. හැබැයි අපි මයික්‍රෝ එක යූස් කරලා විනාඩි 18ක් වගේ කෙටි කාලයකින් අපිට කළු දොඩල් හදන්න පුළුවන්. එහෙනම් අපි බලමු විනාඩි 18කින් කොහොමද අපි කළු දොඩල් හදාගන්නේ කියලා. ඉතින් කළු දොඩල් හදන්න අපිට අවශ්‍ය වෙනවා බ්‍රවුන් sugar ග්‍රෑම් 50ක්, පැණි කෝප්ප එකක්, ඉතින් සීනි ටිකයි පැණි ටිකයි අපි සිංගල් හෑන්ඩ් බ්ලෙන්ඩ් එක යූස් කරලා මේ විදිහට මික්ස් කරගමු. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ පොල් කිරි මිලිලීටර් 400ක්. ඉතින් පොල් කිරි කිව්වම උක්කු මිටි කිරි තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් පොල් ගෙඩි දෙකක විතර උක්කු මිටි කිරි මිලිලීටර් 400ක් අපි මේකට එකතු කරගන්නවා. මේ විදිහට අපි හෑන්ඩ් බ්ලෙන්ඩ් එක යූස් කරලා මික්ස් කරගත්තට පස්සේ ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ හාල් පිටි කෝප්ප භාගයක්, හාල් පිටි ටිකත් එකතු කරලා අපි මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් පිටි ටික එකතු කරගත්තට පස්සේ අපි මේක හොඳට ෆෝල්ඩ් කරන විදිහට තමයි මික්ස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි කජු ටික එකතු කරගන්නේ නැහැ. අපි මේක විනාඩි 6ක් මයික්‍රෝවේව් කරගන්න ඕනේ. 6 තව එක 6 දාලා විනාඩි 6ක කාලයක් මයික්‍රෝවේව් කරගන්න ඕනේ. ඉතින් පළවෙනි විනාඩි 6 ඉවරනාට පස්සේ අපිට මයික්‍රෝවේව් එකෙන් ඉවතට අරගෙන මේක මික්ස් කරන්න පුළුවන්. ඒත් ඔයගලන්ට පේනවා ඇති මේක උක්කුවට ඇවිල්ලා තියෙනවා දැන්. ඉතින් අපි හොඳට මික්ස් කරන්න ඕනේ ඊළඟ විනාඩි 6 යන්න කලින්. ඉතින් වර්ණය ගැන කතා කළොත් අපි හොඳ කිතුල් හකුරු හොයාගන්න පුළුවන් නම් අපිට හොඳ තද කළු පාටකට සමාන කළු දොඩල් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පළවෙනි පාර මික්ස් කරලා අපි නැවතත් විනාඩි 6ක් තියාගන්න ඕනේ. දෙවෙනි විනාඩි 6 හරි ගියාට පස්සේ අපි නැවතත් මයික්‍රෝ එකෙන් එළියට අරගෙන මික්ස් කරන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේක දැන් තිබ්බට වඩා තව ටිකක් ඝන වෙලා තියෙනවා. අපි නැවතත් මේක මික්ස් කරගන්න ඕනේ. අපි නැවතත් හොඳට මික්ස් කරගෙන ඔයගලන්ට පේනවා ඇති දැන්ටම සෑහෙන හොඳ පදමකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අවසාන විනාඩි 6 අපි නැවතත් මයික්‍රෝවේව් කරන්න ඕනේ. ඉතින් තුන්වෙනි විනාඩි 6 රෙඩි වෙනකොට අපිට මේ විදියට මයික්‍රෝවේව් එකෙන් ඉවතටම ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කජු ටික එකතු කරගන්න ඕනේ. මෙතන මම කජු කෝප්ප භාගයක් එකතු කරනවා. ඉතින් අපිට එච්චර දාන්න ඕනේ නැහැ. අපිට කැමති ප්‍රමාණයක් දාන්න පුළුවන්. කජු වෙනුවට රට කජු උනත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි කලවම් කරලා අපි හදන්න යන තැටිය ගාවට යමු. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේක තැටියකට දාන්න. ඉතින් තැටියකට කිව්වම සාමාන්‍යයෙන් මේ කියලා දීපු ක්වොන්ටිටි එක සාමාන්‍යයෙන් අඟල් 6 විශ්කම්භයේ තියෙන තැටියකට තමයි ඇති වෙන්නේ. හැබැයි අපිට ගොඩාක් උස අවශ්‍ය නැත්නම් අපිට අටේ තැටියකට උනත් එකතු කරගන්න පුළුවන්. තැටියට අපි තෙල් ටිකක් තවර ගත්තා. ඊට පස්සේ
අපි මේ මිශ්‍රණය හොඳට මික්ස් කරලා කැටියට මේ විදිහට වක් කරගන්න ඕනේ. ඒක ඔයගන්ට පේනවා ඇති පදම හොඳ thick consistency එකක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම සේරම අපිට එකවර ස්ක්‍රේප් කරලා ගන්නත් පුළුවන්. පස්සේ අපි මේක ස්පැචුලා එකෙන්ම ස්මූත් කරගන්න ඕනේ. රස්නේ තියෙද්දිම. ඉතින් අපිට මේක තවත් ලස්සන කරන්න කජු පියලි ටිකක් මේකට එකතු කරගන්නත් පුළුවන්. නැත්නම් මේ දාපු කජු ටිකත් ඇති. ඉතින් අපි දැකලා තියෙන්නේ කළු දොඩොල් කිව්වම සාමාන්‍යයෙන් මෙන්න කජු පියලි ටිකකුත් උඩින් තියලා තියෙනවා. ඉතින් විනාඩි 18ක් වගේ කෙටි කාලයකින් ඒ වගේම අපි හැමෝටම බයක් තියෙනවා කළු දොඩොල් ගෙදර හදන්න මොකද වරදී කියලා. ඉතින් උගලන් හැමෝටම මේ විදිහට කළු දොඩොල් හදලා බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්ත කළු දොඩොල් එක අපි පැය 5ක වගේ කාලයක් තියාගන්න ඕනේ සෙට් වෙන්න. ඉතින් මේ තියෙන්නේ අපි පැය 5ක වගේ කාලයක් තියාගත්තට පස්සේ සෙට් වෙච්ච කළු දොඩොල් එක. මේක අපිට හිමීට පිහියෙන් චුට්ටක් ඇඩ් කරලා අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ අපිට පුළුවන් අපිට අවශ්‍ය සයිස් එකට කපා ගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති ලස්සනට මේ විදිහට කළු දොඩොල් කපලා ගන්න පුළුවන්. ඉතින් මතක ඇතුව අපි හකුරු තෝරගන්නකොට හොඳ කිතුල් හකුරු තෝරගන්න. එතකොට අපිට හොඳ කලර් එකකුත් කළු දොඩොල් එකෙන් ගන්න පුළුවන්. ඉතින් කළු දොඩොල් හදන්න තියෙන බය මං හිතන්නේ ඔයගලන්ට නැති වෙන්නේ නැති. මොකද විනාඩි 18ක් වගේ කෙටි කාලයකින් අපිට ගෙදරදීම කළු දොඩොල් පිරිසිදුව හදා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත කළු දොඩොල්. කළු දොඩොල් හදන එක ගොඩාක් ලේසියි. අපිට සිංගල් මයික්‍රෝවේව් ඕවන් එකක් තියෙනවනම් විනාඩි 18ක් වගේ කාලයකින් අපිට ගෙදරදීම පිරිසිදුව අපේ අතින්ම කළු දොඩොල් හදා ගන්න පුළුවන්.